කපලා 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 යකෝ හැපෙන්න. ඔයාව hot chicken මට එමිරිසල්. Hi guys. අද අපි කරන්න යන්නේ රාමෙන් චැලෙන්ජ් එකක්. මේ ඉන්නේ අපේ අලුත් සමාජිකයා YouTube එකේ ඩෙනුලි. මේ ඉන්නේ අපේ පණ්ඩිත සෝම බංචි. අද අපි ගෙනල්ලා තියෙනවා කිම්චි බුල්ඩක් රාමෙන්. ඔව්, හරි නම කියන්න ඕන, මේක කියන්න ඕන. ජජං. ජජං. බ්ලැක් බීන් ජජක සෝස්. ජජක මන් නෙමෙයි. ජජං. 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 පස්සේ කාබොනාරා forever hot chicken ramen flavor එක. Okay, that's it. හරි. එහෙනම් අපි හදාගෙන එන්නම්. බයි. තව දෙයක් තියෙනවා චීට් එක. අපි දැන් මෙතන රාමෙන් තෝරගන්න තමන්ට ඕන එක එහෙම තෝරගන්න විතර එහෙම බෑ. මේ අපි කොලේක ලියනවා රාමෙන් එකේ නම. පස්සේ ඒක හොඳට කලවම් කරලා එක්කෙනෙක් තෝරගන්න. කලවම් කරලා මැල්ලුමක් වගේ කපලා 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 අන්න එහෙම. පස්සේ එක්කෙනෙක් කලවම් කරලා එක්කෙනෙක් තෝරගන්න ඕනේ. තෝරගන්න එක තමයි කන්න ඕනේ. බෑ කිව්වොත් කනේ පරක් ගන්නවා. එච්චරයි වෙන්නේ. හරිද? බෑ කිව්වොත් මොනවද කරන්නේ? කනේ පරක්. චීට් එක මෙතන තියලා දැන් තියෙන තෝරගන්න. අනිත් ඇස් දෙක වහලා තෝරගන්න. මං පැකට් එක අල්ලලා. නෑ එහෙම ඕනේ නෑ. ඇයි ඔයා? හොර කරන්න දැක්කද කම ටිකක්? ඇස් වහගන්න. හරි තෝරන්න එක. අම්මෝ අතේ සුවඳ ක්‍රීම්. අනේ ජජගමන්. බ්ලැක්. මං කිම්චි එකට ආස නෑ ගයිස්. මට ඇවිල්ලා තියෙන බ්ලැක්, මං බ්ලැක් කියලා අපි කිව්වේ. ආයෙ තෝරමු. බෑ. ඇයි? ඇයි එහෙම? ඊට පස්සේ මේක ගහලා තියෙන බ්ලැක් බීන් කියලා ඔයාලට පේනවද? ඔයත් ඇස් වහගන්න. මං එයාට අල්ලන්න. උඹ හරි කපටි. ආ මෙයාද? අපේ ගෙදර කපටි. මම ඔය දෙන්නා දෙක දෙක දෙන්නද බලන්න. මොකද කියන්නේ? බෑ බෑ ඇයි ඔයා? එහෙම බෑ. ඇයි ඔයා? කවුද ඉතුරු වෙන එක ගන්නෙ? මං ගන්න. මං හොඳ නිසා මං හොඳ යාළුවෙක්. ආහා. අල්ල. ඔය ඇස් වහගන්න, ඇස් වහගන්න. ආ, ඇස් දෙක වහන්න. ආ, හරි. කන්නඩ දාලා ඉන්න පේන්නේ. හරි. එක්කෙනෙක් පෙරුම් පුරන් හිටියා. කිම්චි එක. එයාට කිම්චි එක. ආ එයාට කිම්චි එක. නෑ, කාබොනාරා ඕනේ නේද? කාබොනාරා. මං හිතුවා එයාට කිම්චි කාබොනාරා එක හම්බුණා කියලා. නංගිට හම්බුනේ කාබොනාරා. ඩෝනිට හම්බුනේ කිම්චි. කිම්චි. ඔයාට මොකද ඔයා හිතේ? දැන් හිතේ මං කාබොනාරා කියලා. හරි. එහෙනම් අපි කුස්සියට යමු. කුස්සියට යමු. ඔහොම කපන්න එපා බංචි. උඹ මට මේ උඹේ අමාරු ඩබල්. ඇන්ටිලා දෙන්න එකතු වෙලා හදනවා රාමෙන්. වතුර වැඩි. පොඩ්ඩක් ඉන්න. මොනවද? සෝස් ටික. නෑ. ඇයි මේ යන්නේ? ඒක කොහොමද තියන්නේ කොහොමද කෙලින්ම? රහයිද සෝස් එක? රහයි. මොකක්ද තත්තේ? මේක ඔක්කොම දාලා මේක ඔක්කොම දාලා කන්න බෑ තමයි. සැරයිද? හ්ම්. කාබොනාරා එකත් එහෙම තමයි කිසි වෙනසක් නෑ. මේක පැකට් එක පොඩි සෝස් එක. ඒත් ඒ වගේම සැරයි. මගේ එකේ නෑ සැර මං හිතන්නේ. ඔයාගෙන ඔක්කොම දාමු. නෑ එහෙම ඕනේ නෑ මේ ඉතින්. ඔව් මේක දාමු ඔක්කොම. සැරයිද? ඒක නෑ. ඒක රහක් නෑ. ඒක වැඩි නෑ. මధుරව මරනවා. අපි දැන් කැම ටික හදාගෙන ආවා. මේ තියෙන්නේ මගේ ජොග් චුක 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 මුචුක එක. ඔයාලත් කාලා බලන්න මං නිකන් මං දැන් ඕකේ. ඔය කාබොනාරා රාමෙන් එක. අයියෝ හලන්න එපා. මේ කිම්චි එක. ඕකේ. ඕකේ. මගේ එක තනිකර කළු පාටයි. හරිද? මේ මගේ එක තනිකර. දුඹුරුම දුඹුරු පාටක් කන්නේ කියලා. තව කෙනෙක් කන්න ඕන. හරිද? මුලින්ම ඒක කරන එක්කෙනා දිනුවා. හරි. පරදින එක්කෙනාට මොකද කරන්න තියෙන්නේ? දෙහි කන්න ඕනේ. දෙහි ගෙඩියක් කන්න. දෙහි ගෙඩියක් කන්න ඕනේ කිසිම රියැක්ෂන් එකක් නැතිව. ඒ කියන්නේ ඇඹුල් කියන එක පෙන්වන්න නැතිව. ඕකේ? මුළු ගෙඩියක්ම. නෑ ඉතින් කෑල්ලක්. කෑල්ලක්. 1 ඔහොම ඉන්න ඔහොම ඉන්න. 2 උණුයි නේ. 3 go. කන්න නෑ. අම්බෝ උණුයි යකෝ. මට බයයි යකෝ මේක කන්න. මොකද මේ සැල නෑ කිව්වේ චීස් එක දැම්මන් පස්සේ? තෝ තෝ සැල නෑ. සැලයි. මට උඩු වෙනවා යකෝ. එයාට ඕන විදිහට හම්බුණා දැන් බලමුකෝ කොහොමද කන්නේ කියලා. අද කවුද දන්නවද ලෙමන් කියන්නේ මෙයා. මේක කන්න බෑ. හරිද? You can do it, Delly. කවුද කිව්වේ මේක සැර නෑ කියලා? අපි දැන් ලොකු අවුලක් නෑ මං හිතුවේ not bad. අපි මං දැන් හෙමින් කන්න පුළුවන් අපිට. අපිට වතුර එකයි තියෙන්නේ තව දාගන්න බෑ. මේකෙන් තමයි අපි චැලෙන්ජ් එක දෙන්න ඕන. ග්ලාසස් ගෑ ඕන නෑ. නෑ ගේම් පටන් ගත්තා. Game on. බලමු මට දාලා කියලා. ඔයාලට මාව පේනවද? මට ඇත්තටම ආච්චි කෙනෙක් වගේ. මට ඇත්තටම ඔයාලව පේන්නේ නෑ. අම්මෝ. මේ චැලෙන්ජ් එකේ ඉන්නේ අපි. අර චීන අය කන. ඒ තුන හැමදාම රිසික් වෙනවා. ඔව්. දෝණි අඩුයි වගේ මගේ වැඩි වගේ. හිමින් කන්න, හිමින් කන්න. මට එමිරිස්සාවේ. අබෝ මේක සැරයි. මෙයා මේ ආතල් එකේ කන්න ඕනේ ඒවා රස කර කර. මං බැලුවා මොකද්ද මේ කරන්නේ කියලා. මාත් බැලුවා. ඉර වුණා. මේ ගෑරපු ප්‍රශ්නයක්ද මං කන කන ඉවර වෙන්නේ නෑ. ප්‍රශ්න කාගේ තියෙනවා ඔයාලා බැලුණාම පස්සේ. මොකද මේ වෙන්නේ? මට කන්න බෑ බඩ පිරিলা. තව ටිකයි. දැල්ලේ. සෙකන්ඩ් එන්න එපා අපි මේක දැක්කම. අනේ ටිකක් කාලා නේ මං මේ නිකන් මං හිමින් ගියේ ඔයගොල්ලෝ මේ හිමින් කන්න නිසා. දැන් බලපන් මේක බිමට හාල්ලද කියලා. බලනත් එක්ක. ඒ ඇත්තට ඔබ මිලෝට හරි කන්න දුන්නද? ආයි මේ ළමයාට චූත් යනවා. අයියේ නෑ මං ඉතින් කාට වෙනවා කියලා. A few hours later. ඉවරයි. යකෝ හැපෙන්න. මේක කන්න ඕනේ නෑ. වතුර ටිකක් බීපන්. මේක කන්න. කන්න ඕනේ. හොද්ද කන්න බෑ යකෝ උඹලා හොද්ද නැතුව නේ හැදුවේ. ඒක ඉතින් ඔයා හදපු විදිය. එපා. උඹ කන්න නෑ බං මං හිතන්නේ බැරි. හැබැයි එයා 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 හොද්ද එක්ක ඒවා. එයාගේ හොද්දක් තිබුණ නෑ බං. එයාගේ තිබ්බ ටික ඒවත් කන්න ඕනේ. අබ්බා. මේ මේක හරි හොරයි බං. මේක හෙනට තිබ්බා. මෙයාට චුට්ටයි ආවේ. මේ එයාගේ පිටයි. ඒ කොහොමද? පැකට් පැකට් පෙරමෙන දැන් බලන්න මේක රහ. ඒක රහයි මේක කට දැවිල්ලයි උණුයි කන අනික මෙයාගේ එක කලින් බෑවනේ අපි. මොකද නංගිගේ එක ඉක්මනට එයා වතුර අඩුවෙන් කුක් කරේ. අපි දෙන වතුර චුට්ටක් තියාගත්තා. එහෙම රස හින්දා. මෙයාගේ එක මුලින් බෑවා. ඊට පස්සේ මෙයාගේ එක බෑ මගේ එක තාම උණුයි. අන්තිමට බෑ මගේ මට කන්න දැවිල්ලත් එක්ක උණුවෙන් කන්න. පොඩි ගණන් දැන් තව ටිකක් හැවුතා. ගමන යනවා මට. සෙමත් එක්ක මොකද පිටි පිට තියෙන්නේ. කිසිම රියැක්ෂන් එකක්වත් පෙන්වන්න බෑ. ඕකේ. 3 go. බෑ බෑ ඕකම හරියට දා ඕකම හරියට දාගන්න. ෆුල් ෆුල්. ලෙල්ල කන්න බෑනේ මෙහා. ඇඹුල් නැද්ද බං? මේ කන්න. ආ කරා. අන්තිමට මෙහෙම එකක් කරා.. පළවෙනි ලුක් එක කරානේ. පළවෙනි ලුක් එක කරානේ. පස්සේ ආයෙත් කෑවනේ. අර සැර ගියාද ඒකේ? හ්ම්. ඔව් මට තාම සැරයි. මට නිකන් මේ මුං ඇට චප්ප කරලා කාපු වගේ සීන් එකක් තියෙන. දැන් මට වමන යනවා මං කන්නේ මුං ඇට. බයි..